ආයිබෝන් ප්‍රියාදර හිතාදර බජට් කිචන් රසිකයාවනි. ඔන්න ඉතින් මං ඔයාලට ගිය සතියේත් කිව්වනේ මම සතියෙන් සතිය වෙනස් වෙනස් විදිහට පෙෂුට යනවා. ඉතින් මං ඔයාලට ගිය සතියේ වීඩියෝ එකේදීත් කිව්වනේ මම සතියෙන් සතිය වෙනස් වෙනස් විදිවලට මේ බජට් කිචන් එකේ වීඩියෝස් ඔයාලට අරගෙන එනවා කියලා. ඔන්න ඉතින් අදත් මම ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි වෙනස් ආකාරයකට තමයි ඔයාලට ඉදිරිපත් කරන්නේ බජට් කිචන් එකේ මේ සතියේ වීඩියෝ එක. මේ සතියේ මම ඔයාලට කියන්න යන්නේ මම කෙට්ටු වෙන්න ගොඩක් වෙලාවට නිතර දෙවිල කන සරල කෙටි ආහාර වේලක් කොහොමද හදාගන්නේ කියලා. ආහාරයක් නේද? ඔව්. ආහාර වේලක්ම කියන්නත් බෑ. ආහාරයක් කොහොමද හදාගන්නේ කියන එක තමයි ඔන්න මම මේ සතිය ඔයාලට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙන්නේ. thumbnail එකේ දකින්න ඇති මොකද්ද මම අද හදන්නේ යන මේ අමුතු දඹල විස්තරේ කියලා. ඉතින් මෙහෙමයි මේ වෙන විට ගොඩක්ම අපේ පැතිවල එහෙම දඹල තියෙනවා ඇස්වන්න සෑහෙන්න. මම හිතනවා ඕගොල්ලෝ පැතිවල දැනට ගොඩක් තැන්වල දඹල ඇස්වන්න ගොඩක් වැඩි ඇති කියලා. මොකද දැන් දඹල අස්වල දෙන කාලෙනේ. අපේ ගෙවත් එක් දඹල හිටවල තියෙනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට කරන්නේ යම් එළවලුවක් වැඩිපුර තියෙන දවස්වලට ඒ එළවලුවකින් ඔම්ලට් එකක් හදන එක. ඉතින් අද අපි හදන්නේ යන්නේ ගොඩක් රසවත් ඒ වගේම ගුණවත් පෝෂ්ටිදායි දඹල ඔම්ලට් එකක්. මේක අමුද්‍රව්‍ය විදියට මෙතන තියෙනවා අපේ වත්තෙන්ම කඩාගත්තු දඹල, ඒ වගේම අපේ වත්තෙන්ම කඩාගත්තු ගොටුකොළ තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා බීලුන් ගෙඩි දෙකක් අපි සුද්ධ කළා කපලා. ඒ වගේ පොඩ්ඩක් ටේස්ට් එකට එන්න ඕන නිසා අපි දානවා මාළු මිරිස් කරලා. ඉතින් මම හැමදාම කියනවා වගේ බජට් කිචන් එකේ ගොඩක් සරල පහසු කෑම වර්ග තමයි අපි නිරන්තරයෙන්ම ඔයාලට පෙන්වන්නේ ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ වෙනුවට ඔයාලා කැමති නම් වෙන පෝෂ්‍යදායි එළවලුවක් එකතු කරගන්න පුළුවන් මේ ඔම්ලට් එකට. ඉතින් අද මම හදන්න යන්නේ දඹල ඔම්ලට් එකක් නිසා මම දඹල තමයි මූලික අමුද්‍රව්‍ය විදිහට මේ ඔම්ලට් එකට එකතු කරගන්නේ. තව වක්‍ර අමුද්‍රව්‍ය විදිහට මම පාවිච්චි කරනවා මාළු මිරිස්, ගොටුකොළ සහ බීලුණු. ඊට අමතරව අපිට ඕමනා වෙනවා සැරානුව කෑලිමිරිස්, ඒ වගේ මුළුණු කුඩු, ඔම්ලට් එක තෙම්පරාදු කරගන්න පොල් තෙල්. ඉතින්නේ කරන් පෙන්නන්න අමාරුයි. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා බිත්තරයක්. ඉතින් දැන් නම් අපේ පැත්තේ බිත්තරයක් 55 57 50ක වගේ මුදලක් වෙනවා අලෙවි කරන්න. ඉතින් ඔයාලා පැත්තේ කොහොමද බිත්තර මිල ගණන්? සාමාන්‍යයෙන් 50ට වැඩිද 50ට අඩුද? හරි, එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව යම් කොහොමද මේ දඹල ඔම්ලට් එක හදන්නේ, වගේම කොහොමද මේක රස කියන එක ඔයාලට පෙන්නන්න. හරි, අපි ඉස්සෙල්ලම දඹල ටිකේ නූල ඇරලා දඹල ටික හොඳ හීනියට ලියා ගන්න ඕනේ. ඉතින් ගොඩක් හීනියට ලියා ගත්තම තමයි මේ ඔම්ලට් එකේ දඹල රසය ගොඩක් හොඳට අපිට දැනෙන්නේ. තමයි ගොටුකොළ ටික හින්දි ලියා ගන්න එක. අපේ ගෙදර නම් වැඩිපුරම ගොටුකොළ ලියන්න පුළුවන් හොඳට අම්මට තමයි. ඉතින් දඹල සම්බෝලත් හදලා අපි නිකන් කන නිසා දඹල නිකන් කෑවයි කියලා මුකුත්ම වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට කන්න පුළුවන්. හොඳ කිල් රස. මේ තියෙන්නේ ගොඩක් හීනියට දඹල ටික අපි ලියා ගන්න ඕනේ. මේ බලන්නකො. ඔන්න ඉතින් අපි ගොටුකුර ටිකත් හීනියට ලියාගෙන ඉවරයි. අපි බීලුණු ටිකත් හීනියට ලියාගෙන තමයි යන්නේ. ඉතින් ඒ වගේම තමයි මට ඔයාලට කියන්න තියෙනවා මම ඔයාලා වෙනුවෙන්ම රහ බලන්න ඔන්ලයින් ඕඩර් කළා පුංචිම පුංචි කෑමක්. මට මේක ඩැරස් එකේ තිබිලා හම්බුණා. ඉතින් මම මේක ඕඩර් කළා. තරම් මට ඕඩර් එක ආවෙ නැහැ. මම බලාපොරොත්තු වෙනවා ඒ රසම රස කෑම මට ලැබිච්ච ගමන්ම ඔයාලත් එක්ක එකතු වෙලා මේ කෑම එක හදලා ඔයාලත් එක්ක මේක රස බලන්න. ඔයාලට හිතන්න පුළුවන් ද මොකක්ද මම ඩැරස් එකෙන් ගෙන්නගත්තු ඒ රසම රස කෑම කියලා? අපේ රටේ කෑමක් නම් නෙමෙයි හැබැයි. හිතන්නක බලන්න නේද? බීලුණු ටික ලියාගෙන ඉවරයි. දැන් අපි හදන්නේ මාළු මිරිස් කරලත් හීනියට ලියා ගන්න. අර මතක තියාගන්න දඹල ගොටුකොළ වගේ දේවල් කපලා තියෙනකොට ඉක්මනට කහට පිපෙන නිසා අපි හැම වෙලෙම ඒ වගේ දේවල් වලට ලුණු සොල්පයක් එකතු කරලා හොඳට අනා ගන්න ඕනේ. එතකොට කහට ගතිය මග යනවා නේද? ඔව්.
අපි අපේ මූලික අමුතුරල් ටික දැන් සකසගෙන ඉවරයි. මෙතන තියෙනවා ගොටුකොළ, එතකොට මෙතන තියෙනවා දඹල, මෙතන තියෙනවා බිත්තරේ, ඒ වගේම පොල් දෙල්, කෑලි මිරිස් ලුණු සහ මාළු මිරිස්, ඒ වගේම බී ලුණු. මූලික අමුතුරල් ටික අපි සකසගෙන ඉවරයි. එහෙනම් අපි දැන් අපේ ලොකු මෙතනට අරගෙන ආවිල්ලා අපි ටග් ගාලා මේ දඹල ඔමලට් එක හදලා ඉන්නේ. ඉතින් මුලින්ම අපි කරන්න යන්නේ ලිප ඔන් කරලා පොල් දෙල් ටික තාච්චිට දාගන්න එක. තෙල් ටික රත් වෙනකොට අපි ඒකට කෑලි මිරිස් ටික එකතු කරගන්නවා. කෑලි මිරිස් ටික ටිකක් තෙලේ බැදීගෙන එනකොට අපි ඒකටම අවශ්‍ය ප්‍රමාණය ලුණු ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ලිප චුට්ටක් ඕෆ් කරලා අපි ඒකට බී ලුණු ටික දාගන්නවා. බලන්නකෝ නේද ලුණු ටිකේ ලස්සන. ඉතින් ලුණු ටික චුට්ටක් ටෙම්පරාදු වීගෙන එනකොට අපි ඒකටම මාළු මිරිස් ටිකක් එකතු කරනවා. මාළු මිරිස් ටිකක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ අපි ලිපායි ඔන් කරලා ලුණු ටිකයි මාළු මිරිස් ටිකයි තප්පර 30ක් විතර ටෙම්පරාදු කරගන්න ඕනේ. මීළඟට අපි ඒකටම දඹල ටික එකතු කරගන්නවා. එහෙනම් දාන්නනේ. Seen a lot of change, been through a lot of pain. Some things are not the same. මතක තියාගන්න අපි ගොටුකුණ ටික එකතු කරන්නේ අන්තිමට. අපි දඹල ටික, එතකොට බීලුණු, මාළු මිරිස් ටික විනාඩියක් දෙකක් හොඳට මලව ගන්න ඕනේ. හොඳ කමෙන්ට් වගේම බෑඩ් කමෙන්ට් මම කියවනවා. පුළුවන් තරම් ඉක්මනින්ම බලාපොරොත්තු වෙනවා මේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි එකක් දෙන්න. Q&A වීඩියෝ එකක් බජට් කිචන් එකේ කරන්න. පුළුවන් ඒ Q&A වීඩියෝ එකේදී ඔයාට කැමති ඕනම දෙයක් මගෙන් අහන්න. ඉතින් මං ගැන දන්නයි දන්නවනේ. ඔයාලාට හැම ප්‍රශ්නයකටම මම අනිවාර්යයෙන්ම උත්තර දෙනවයි කියලා. ඉතින් ඒක නිසා ඔයාලගේ හැම කමෙන්ට් එකකටම Q&A එකේදී මම උත්තර දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපේ ටෙම්පරාදුව හරි සුවඳ නම් තාමත් ඒ විදිහමයි. දැන් අපි බිත්තරේ එකතු කරන්න තමයි යන්නේ. අම්මා එන්න වඩා ගන්න තැන්චා බලන්න. මේ බිත්තරේ ටිකක් ගහගෙන අපි අපේ දඹල ටෙම්පරාදුවෙන් ටිකක් මේ මිශ්‍රණයට එකතු කරගන්න ඕනේ. පස්සේ අපි අපේ තැටිය ලිපෙන් තියලා ඒක රත් වේගෙන එනකොට පොල් තෙල් ටික එකතු කරගන්න ඕනේ. ඔන්නේ දින් අපේ අපේ දඹල ඔම්ලට් එක හදාගෙන ඉවරයි. මේ බලන්නකෝ හරීම ලස්සනට පේනවා. චුට්ටක් මම ආයෙත් ළඟට ගෙනල්ලා පෙන්නන්න. මේ බලන්නකෝ හරීම ලස්සනයි. හරීම සුවඳයි. මේ මාමා ඉතින් අපි දැන් මේක කාලි බලමු. කොහොමද මේක රස කියලා. ඉතින් කුෂිත් නම් මේක කන්නේ මොකද අපිට මේකට කෑලි මිරිස් දැම්මනේ. ඉතින් එයා ඇත්තට සැර කන බබෙක් නෙමෙයි. ඉතින් මම මේක දැන් කාලා බලන්න යන්නේ. අපි බලමු කොයි වගේ රසක්ද අම්මා හදපු දඹල ඔම්ලට් එකේ තියෙන්නේ කියලා. නම මම කඩාගත්තා. අපි චුවර කන්න බෑ මේක සැරයි. ම්ම්
අරකුත් වෙනවා. එවගොලු හරිම රසයි. ඒ වගේ හොඳ සැර ටේස්ට් එකක් එනවා. මට නම් කිය වැඩක් නැහැ. හරිම රසයි. ඔයාලත් අනිවාර්යයෙන්ම ඔයාලා ගෙදර දඹර ගිනාපු දවසකට මේ වගේ දඹර ඔම්ලට් එකක් හදලා බලන්න. ගෙදර හැමෝම ආසාවෙන් කයි වෙනස් විදියක් අලුත් විදිහේ කෑමක්. ඒ වගේම ගොඩාක් උන. අම්මා නෝබ. ඔන්න ඉතින් මම රහ බැලුව වගේම හදපු අම්මත් රහ බලන්නේ නැ නේද? අපි බලමු අම්මා කොයි වගේ රසයක් ගැන කියයිද කියලා මේ අපි හදපු දඹර ඔම්ලට් එකේ. සරයි සරයි මොකක් වගේ නේද? ගෙදර තියෙන දඹර ටිකෙන් දාලා හදාගන්න පුළුවන් ගොඩක් රසවත් ගුණවත් කෑමක් මම අර කලින් කිව්වා වගේම ඉතින් ඔයාලත් ඔයාලගේ ගෙදර මේ විදිහට හදලා බලලා try කරලා අපිටත් කියන්න photos එවන්න. එහෙනම් අපි සුපුරුදු පරිදි ලබන සතියේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙමි. අලුත් ඉදිරිපත් කිරීමකින් හමු වෙන්න බලාපොරොත්තු වෙමි. ඔන්න මේ සතියේ budget kitchen එකෙන් සමුගෙන යනවා. එහෙනම් ලබන සතියේ අලුත්ම විදිහේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාල හැමෝටම බුදු සරණයි රසබර දවසක්. සයනාරා. සයනාරා. සයනාරා.